Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අලුත් වීඩියෝ සීරීස් එකක් එක තමයි මම ඔයගොල්ලන් එක්ක එකතු වෙන්නේ. ඉතින් මම හිතුවා හැමෝටම ගොඩක් වැදගත් වෙන කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් ගැන කතා කරන්න. ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකේ ගොඩක්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බේසික්ස් ඉඳන්ම ඇඩ්වාන්ස් ප්‍රෝග්‍රෑමින් වෙනකම් තියෙන මේන් තියරි ටික. ඉතින් ඔයාලට මේ වීඩියෝ සීරීස් එක කම්ප්ලීට් කරාට පස්සේ පුළුවන් ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න. එතකොට ඔයාගේ ප්‍රෝග්‍රෑමින් නොලෙජ් එකට බේසික් අඩිතාලමක් දාන්න තමයි මම මේ වීඩියෝ සීරීස් එක කරන්නේ. ඉතින් මෙතනදී ඇත්තටම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කිසිම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ගැන නෙවෙයි. ප්‍රෝග්‍රෑමින් කියන්නේ මොකක්ද? ඊළඟට මේකෙදි කොහොමද අපි සූඩෝ කෝඩ් එකක් ෆ්ලෝ chart එකක් ලියන්නේ, මොනවද ප්‍රෝග්‍රෑමින් ටයිප්ස්, ඔන්න ඔය වගේ දේවල් ගැන තමයි මේ වීඩියෝ සීරීස් එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද අපි මුලින්ම කතා කරනවා මොකක්ද ඇල්ගොරිතම් එකක් කියන්නේ කියලා. ඉතින් අපිට ප්‍රෝග්‍රෑමින් වලට ආවම එක එක ටර්ම්ස් ගැන ඉගෙන ගන්න වෙනවා. මේ ඇල්ගොරිතම් කියන්නේ ප්‍රෝග්‍රෑමින් වල යූස් වෙන තවත් එක වචනයක්. ඉතින් අපි බලමු මොනවද මේ එක එක වචන මොනවද මේවා වලින් කියවෙන්නේ කියලා. ඉතින් මුලින්ම අපි කතා කරනවා ඇල්ගොරිතම් එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඇල්ගොරිතම් එකක් කියලා කියන්නේ ඇත්තටම මොකක් හරි ප්‍රශ්නයක් එහෙම නැත්නම් ප්‍රොබ්ලම් එකක් සොල්ව් කරන්න තියෙන process එක. අපි හිතමුකෝ වතුර එකක් අපිට බොයිල් කරගන්න ඕනේ. ඒක ඇවිල්ලා අපිට තියෙන ටාස්ක් එකක්. එහෙම නැත්නම් ප්‍රොබ්ලම් එකක්. එතකොට අපි කොහොමද මේක කරන්නේ? ඉස්සෙල්ලාම කෙටල් එකට වතුර පුරවලා ඊළඟට ඒක ගෑස් එකේ හරි එහෙම නැත්නම් දාන්න පුළුවන් හීටර් එකේ හරි හීට් වෙන්න සලස්සන එක. අන්න ඒ වගේ ස්ටෙප් එකකින් ස්ටෙප් එකට අපි කොහොමද මොකක් හරි ප්‍රොබ්ලම් එකක් සොල්ව් කරන්නේ කියන එක තමයි අපි ඇල්ගොරිතම් එක කියලා කියන්නේ. ඒතකොට මොකක් හරි ටාස්ක් එකක් මොකක් හරි ප්‍රොබ්ලම් එකක් සොල්ව් කරන්න අපි කරන ස්ටෙප්ස් ටිකට තමයි අපි ඇල්ගොරිතම් එකක් කියලා කියන්නේ. තවත් එක උදාහරණයක් විදිහට කතා කරොත් මට ඕනේ තේ කෝප්පයක් හදාගන්න. එතකොට අපි මොනවද කරන්නේ? ඉස්සෙල්ලාම අපි වතුර එක බොයිල් වෙන්න තියන්න ඕනේ. ඊළඟට කප් එකට sugar ඊළඟට ටී බෑග්ස් ඒ වගේ දේවල් දාන්න ඕනේ. ඊළඟට බොයිල් වෙච්ච වතුර එක කප් එකට දාලා ඊළඟට හැන්දකින් ඒක ස්ටර් කරලා. එතකොට එන්නේ ඒ වගේ ස්ටෙප්ස් කිහිපයක් අපි අනුගමනය කරනවා. එතකොට මේ ස්ටෙප්ස් වලට තමයි අපි කියන්නේ මේ process එකට තමයි අපි කියන්නේ ඇල්ගොරිතම් එකක් කියලා. එතකොට මේ ඇල්ගොරිතම් කියන වර්ඩ් එක අපි ප්‍රෝග්‍රෑමින් කරනකොට අපිට යූස් කරන්න වෙන වචනයක්. හැම වෙලේම අපි මේ වර්ඩ් එක යූස් වෙනවා. රයිට්? ඊළඟට අපි බලමු වේරියබල් එකක් කියලා කියන්නේ මොකක්ද කියන එක. ඉතින් ඔයාලා අහලා ඇති සිංහලෙන් අපි කියනවා විචල්‍යයක් කියලා. මොකක්ද වේරියබල් එකක් කියලා කියන්නේ? වේරියබල් එකක් කියලා කියන්නේ තමයි අපි කම්පියුටර් එකේ මෙමරි එකේ වැලියු එකක් ස්ටෝර් කරනවා. ඒතකොට වේරියබල් ඩික්ලරේෂන් කියලා කියන්නේ අපි වැලියු එකක් අපි හදලා ඒ වැලියු එකට නමක් දෙනවා. උදාහරණයක් විදියට අපි හිතමු කම්පියුටර් එකේ මෙමරි එක. එහෙම නැත්නම් RAM එක මේ කොළ පාට සර්කල් එක. මේ කොළ පාට සර්කල් එකෙන් පෙන්වලා තියෙන්නේ කම්පියුටර් එකේ RAM එක කියලා අපි හිතනවා. ඊළඟට මෙතන අපි ඩික්ලෙයාර් කරලා තියෙනවා වේරියබල් එක. අපි කියනවා x සමානයි 20යි. ඒ කියන්නේ 20 කියන එක x කියන වේරියබල් එකට විචල්‍යයට ආදේශ කරන්න, assign කරන්න කියලා. මොකක්ද වෙන්නේ එතකොට? RAM එකේ පොඩි මෙමරි එකක් ක්‍රියේට් වෙනවා. එහෙම නැත්නම් RAM එකේ පොඩි කොටසක් වෙන් වෙනවා, රිසර්ව් වෙනවා අපේ මේ x කියන විචල්‍යයට. x කියන විචල්‍යයට එහෙම නැත්නම් වේරියබල් එකට මේ වෙන් කරගන්න මෙමරි එකේ ස්ටෝර් කරනවා 20 කියන වැලියු එක. ඔන්න ඕක තමයි සරලවම වෙන්නේ. RAM එකෙන් පොඩි කොටසක 20 කියන වැලියු එක ස්ටෝර් කරගන්නවා. ඒ ස්ටෝර් කරගන්න කොටස නම් කරනවා x කියන එකේ. ඒකට x කියන්නේ අපි කියනවා වේරියබල් නේම් එක එහෙම නැත්නම් විචල්්‍ය නාමය. ඊළඟට 20 කියන්නේ අපි x කියන වේරියබල් එක ඇතුලේ ස්ටෝර් කරන වැලියු එක. එතකොට කොළ පාටින් පෙන්නලා තියෙන අපි කියනවා RAM එක. ඊළඟට මෙන්න මේ x කියන මෙමරි එකට අපි කියනවා රිසර්ව්ඩ් මෙමරි. අපි වෙන් කරගන්න මෙමරි එක. එතකොට මෙන්න මෙතන data type කියලා ඔයගලන්ට දීලා තියෙනවා int කියන එක. ඒකට අපි programming වලින් ඉගෙන ගන්නවා data types ගණනාවක්.
උදාහරණයක් විදිහට අපිට තියෙනවා integer, byte, short, long, double, float, boolean, char ඔන්න ඔය වගේ තියෙනවා data types. එතකොට එතනදී මෙතන අපි පාවිච්චි කරලා තියෙන integer එහෙම නැත්නම් int කියන data type එක. ඉතින් මේ data types මොනවද කියලා අපි programming language එකක් කතා කරනකොට කතා කරමු. මොකද එක එක languages වල එක එක විදියට data types වෙනස් වෙන්න පුළුවන්. හරි මං හිතනවා සරලව ඔයගලන්ට පැහැදිලිද දැන් මොකක්ද variable declaration එකේදී වෙන්නේ කියලා. variable එකක් කොහොමද අපි create කරන්නේ? අපි program එක ඕනම වෙලාවක create කරන variable name එක සහ ඒකට අපි assign කරන value එකක් තියෙනවා. එතකොට අපිට පුළුවන් එක program එක එක variable එකක් විතරද create කරන්න. නැහැ. අපට කැමති ප්‍රමාණයක් එක program එකක් ඇතුළේ variables create කරන්න පුළුවන්. ඉතින් මේව හැම වෙලෙම తాවකාලික මතකයක් විදිහට තමයි පවතින්නේ. ඔයගලන් දන්නවා RAM එකේ store වෙන හැම දෙයක්ම computer එක switch off කරාට පස්සේ delete වෙලා යනවා කියන එක. මම දැන් කියන්නම් ඇයි අපිට programs අවශ්‍ය වෙන්නේ? ඇයි අපි programs හදන්නේ? ඉතින් අපි එදිනෙදා කරන වැඩ කටයුතු ලේසි කරගන්න තමයි සාමාන්‍යයෙන් අපි program එකක් හදන්නේ. උදාහරණයක් විදිහට කිව්වොත් අපි පොතක මොකක් හරි calculation එකක් කරනවට වඩා අපිට ඒකට program එකක් තිබ්බොත් අපි input කරන්න විතරයි ඕනේ values ඒක automatically output වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ කාර්යයන් ලේසි කරගන්න. ගොඩක් අපි manually කරන දේවල් ඉක්මනින් හරියට computer එක ලවා කරගන්න තමයි අපි programs නිර්මාණය කරන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ structured programming සහ object oriented programming කියන්නේ මොකක්ද කියන එක. ඉතින් මම හිතනවා අද කරපු ටික ඔයගලන්ට ගොඩක් පැහැදිලි ඇති කියලා.